අද අලුත් මේ වැඩසටහනට යනවා. මේ පොඩි ස්ටෝරි එකට කතාවට හදන්නේ. මේ කොළඹ පාරවල්, කොළඹ අර මේ කොළඹ රේල්වේ ස්ටේෂන් අර ඒ වටේම තියෙන පාරවල් තියෙනවනේ. කොළඹ බස් ස්ටෑන්ඩ් යනවනේ, ඒවත් එක්ක තියෙන පාර, මහා පාර, මේ බස් පාර යන ඒ පාරවල් ඒව කොහමද තියෙන්නේ මේ බුලත් වලින් කාලා කෙල කාලා තියෙන විදිය අද පොඩි ස්ටෝරි එකක් හදන්න තමයි යන්නේ. අද මේ කොහොම හරි ස්ටෝරි එකේ විනාඩි 20කට වැඩියෙන් ඒක අයිඩියා එක තියෙනවා. දැන් රෑ වෙනකොට මේ ස්ටෝරි එක මගේ YouTube channel එකේ බලන්න පුළුවන්. මේ බලලා බලන කට්ටිය කියන්න ස්ටෝරි එකේ කොහොමද කියලා මට අයිඩියා එකේ කියන්න, ඔයගොල්ලෝගේ අයිඩියා මොනවා හරි තියෙනවා නම් කියන්න, මේ කමෙන්ට් මොනවා හරි තියෙනවා නම් දාන්න. මගේ channel එකේ subscribe කරලා ඒක සපෝට් එක දෙන්න. Thanks.